මගේ channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. 2023 අවුරුද්දේ සිංහල දෙමළ අලුත් අවුරුදු දවස තමයි අද දවස. ඉතින් උදෙන්ම හස්බන්ඩ් නැගිටලා මිදුල පොඩ්ඩක් අතුපතු ගාලා ආස්පස් කරගත්තා. ඒ අතර මම උයාගත්තා අටමාර වෙනකොට හැම වැඩක්ම අත්හැරලා කාලා බීලා ඉන්න ඕනි හින්දා අටමාරට පුණ්‍ය කාලය ලැබපු නිසා අපි තුන්දෙනාත් එක්ක මේ ලෑස්ති වෙලා යන්නේ අපේ ගමේ පන්සලට. ඉතින් අද පන්සලට ගියාට පස්සේ තුන්දෙනාත් එක්කලා බුදුන් වැඳලා ටිකක් වෙලා පන්සලට වෙලා හිටියා. දැන් අඳුරන ගොඩාක් අය අද දවසේ අපිට හම්බුණා. ඉතින් අපේ පන්සල කියන්නේ හරිම ලස්සන හිත නිවන සුන්දර තැනක්. මේ අපේ පන්සලට ගොඩාක් කට්ටිය එනවා පන්සලේ තියෙන සුන්දරත්වය නිසාම. ඊට පස්සේ කිරි උතුරන චාරිත්‍රය ලං වෙනකොට කිරි මුට්ටිය හදලා පැත්තකින් තියාගත්ත එක කලින් ලෑස්ති කරලා තියාගන්න ඕන හින්දා මම හැමදාම අලුත් මුට්ටියක් ගෙනාවම ඒකට වතුර පුරවලා තියනවා. මොකද අවුරුද්ද උදා වෙනකොට හිස් මුට්ටියක් අල්ලන්න ඕන නැති නිසා. ඉතින් ඒ වතුර ටික හලලා නැවුම් සහල් අරගෙන මම මේ ලෑස්ති වෙන්නේ අලුත් අවුරුද්දේ ඉස්සෙල්ලාම උයන කිරිබතු උයා ගන්න. ඉතින් වෙනදා විදියටම බතට සාමාන්‍ය විදියට වතුර තියලා මම මේ කිරිබතු උයන්න ලෑස්ති කරගන්න අතරේ තාත්තයි පුතයි කිරි උතරන තැන හදාගන්න ගමන් ඉන්නේ. ඉතින් කිරිබතේ වුමනා කරන කිරි ටිකත් ඔක්කොම ලෑස්ති කරගෙන මම හස්බන්ඩ්යි පුතා ඉන්න තැනට ගියා. ඉතින් අපි තුන්දෙනාත් එක්කම එකතු වෙලා කිරි මුට්ටිය ලිපේ තියාගත්තා ලබන්නා වූ අලුත් අවුරුද්ද කිරියෙන් පැණියෙන් ඉතිරෙන්න කියන බලාපොරොත්තුවත් එක්ක. මේ අවස්ථාවට තමයි අපේ පුතා හරිම ආස කරන්නේ. ඉතින් එළි වෙච්ච වෙලාවෙ ඉඳලා කිරි උතුරන්නේ නැද්ද කිය කෑග ගහ තමයි යා හිටියේ. ඉතින් අද වගේ දවසක් ගැන පුංචි හිතවල තියෙන හැඟීම විස්තර කරන්න හරි අමාරුයි. අපි පුංචි කාලේ අපි ගොඩාක් ආස කරන චාරිත්‍ර පෙළක් එක දිගට එදා දවසට තියෙනවනේ. ඉතින් අපි දැනගන්න ඕනේ අවුරුද්දට එකපාරක් යන මේ චාරිත්‍ර ටික ඉස්සරහා අනාගතයට ගෙනියන්න නම් ඒ චාරිත්‍ර ටික හරියට කරන්න. එතකොට තමයි අපේ දරුවෝ මේ දේවල් ගැන හරි දැනුමක් ලබා ගන්නෙ. අනිත් එක තමයි ඒක පුදුම සතුටක්. ඒ චාරිත්‍ර ටික ඒ විදිහට කරගත්තම හරිම ආස හිතෙනවා. ඉතින් ඒ වැඩ කටයුතු ටික ඉක්මනට ඉවර කරලා මම ඉක්මනින්ම ආවා මගේ කෑම මේසෙ හදාගන්න. උදේ 8:00 ඉඳලා 5:05 වෙනකම් අපි මුකුත්ම කාලා නැති නිසා පුතත් ටිකක් අමාරුවෙන් හිටියේ. ඉතින් වැඩාලන නැකත ආවට පස්සේ තාත්තයි පුතයි දෙන්නම නැකතට වැඩ ඇල්ලුවේ පොත්පත් වලින්. ඒක හැම අවුරුද්දෙම අපේ ගෙදර කරන දෙයක්. පුතා පුංචි කාලෙත් හස්බන්ඩ් වැඩ අල්ලන්නේ මේ විදියට. අපි නැකත ආපු ගමන් ඉක්මනින්ම කෑම මේසෙ වාඩි වෙලා කෑම කන්නේ නැහැ. මේ වැඩ ටික ඉවර කරලා තමයි අපි ආහාර අනුභවයේ චාරිත්‍රය කරන්නේ. මුලින්ම නැවුම් පැන් ටිකක් අරගෙන බෝතලයකට දාලා මේක සුරක්ෂිතව අවුරුද්දක් පුරාවට ගෙයි ඇතුලේ තියලා තියෙනවා. ඒක චාරිත්‍රයක් විදියට කරනවා අයවැය බලා ගන්න. ඉතින් ඊට පස්සේ අපි තුන්දෙනාත් එක්ක කිරි ගහකට ඇවිල්ලා මේ විදියට ගැහුවා. මේ චාරිත්‍ර ටික මම කරන්නේ මම ගෙදර ඉන්න කාලේ හැම අවුරුද්දෙම අම්මයි තාත්තයි නංගිලා දෙන්නයි එක්ක මේ චාරිත්‍ර ටික මේ විදියටම කරන නිසා. ඉතින් මම කැමති ඒ චාරිත්‍ර එක පෙළට අපිත් කරන්න. ඊට පස්සේ මුලින්ම මම හස්බන්ඩ්ට බුලත් දීලා වැන්දට පස්සේ පුතා අපි දෙන්නටම බුලත් දීලා වැන්දා. ඉතින් අපි කියන හැම දෙයක්ම එයා අහගෙන හිටියා. මේ විදියට වැඳලා කරලා ගනුදෙනු කරලා අපි තුන්දෙනාත් එක්ක ඊට පස්සේ තමයි අපි තුන්දෙනා ආහාර අනුභවයට වාඩි වුණේ. ඉතින් අපේ ගෙදර තුන්දෙනාටම කෑම බෙදන්නේ හස්බන්ඩ්. එයා කැවුවට පස්සේ තමයි අපි තුන්දෙනා කෑම කන්න පටන් ගන්නේ. ඉතින් ලැබුවා වූ නව වසර කිරියෙන් පැණියෙන් ඉතිරෙන වාසනාවන්ත ඉසුරුමත් සෞභාග්‍යමත් දුක්ඛම් කටළු වලින් තොර වාසනාවන්තම අවුරුද්දක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා.